මා මේ වෙනට රැඳී සිටින්නේ නාගොඩ බල ප්‍රදේශයට අයත් තල්ගස්සල නගරේ. ඔබට පෙනෙන්නට පුළුවන් තල්ගස්සල නගරේ මේ වෙනට ජල මට්ටම ක්‍රමෙන් අඩු වෙන ආකාරයක් තමයි දකින්න ලැබෙන්නේ. හැබැයි මේ වන විට ජල මට්ටම අඩු වුණත් ඊයේ සහ පෙරේදා දිනවලදී තල්ගස්සල නගරයේ අඩි 8ක් උසට ජලයෙන් නැටී තිබුණු බවයි ප්‍රදේශවාසීන් අප සමග ප්‍රකාශ කළේ. ජල මට්ටම ක්‍රමයෙන් අඩු වෙනවත් සමගම ප්‍රදේශවාසීන් තමන්ට හැකි පමණින් තමන්ගේ නිවාස එහෙම නැත්නම් තමන්ගේ වෙළඳසල් පිරිසිදු කරගන්න ආකාරයකුත් අපිට දකින්න ලැබුණා. කොයි ගන්නද ඔය තිබ්බේ? අගේ මේ ගන්නද දරුවෝ. අරි බහක් විතර අල්ලුවලා කියන්නේ හැක්කයි නේ. කෙසේ වුවත් තල්ගස්සල නගරයේ වගේම මේ අවට ප්‍රදේශවල ජල මට්ටම අඩු වෙමින් පැවතුනත් ජලයට කොටු වී සිටින ජනතාවට තවමත් තමන්ගේ නිවාසවලින් එළියට ඒමට හැකියාවක් නැහැ. ඊට හේතුව තමයි බොහෝ ප්‍රවේශ මාර්ග ජලයෙන් යට වී තිබීම. මේ නිසා මෙම නිවාසවලට කොටු වී සිටින ජනතාවට අවශ්‍ය ආහාර ද්‍රව්‍ය සහ අනෙකුත් පහසුකම් ලබා දීමේ මෙහෙයුම ත්‍රිවිධ හමුදාව සහ රාජ්‍ය නිලධාරීන්ගේ මැදිහත්වීමෙන් ඉතා සාර්ථකව සිද්ධ වෙන ආකාරයක් අපිට දකින්නට පුළුවන්. විශේෂයෙන්ම නිවාසවලට කොටු වී සිටින ජනතාවට අවශ්‍ය ආහාර ලබා දීමට බෝට්ටු මගින් නාවික හමුදාව සහ රාජ්‍ය නිලධාරීන් කටයුතු කරන ආකාරයක් දක්නට ලැබුණා. ඒ සඳහා ආපදා කළමනාකරණ අංශවල නිලධාරීන්ගේ මැදිහත්වීමකුත් අද දිනේ දක්නට ලැබුණා. ඒ වගේම සඳහන් කරන්නට ඕනේ ගාල්ල දිස්ත්‍රික්කයේ ඊයේ වගේම අද දිනේත් පැහැබර කාලගුණික තත්ත්වයක් තමයි පවතින්නේ. මේ නිසා විපතටපත් ජනතාව වෙනුවෙන් සිදු කරන්නා වූ සහන කටයුතු සාර්ථකව කරගෙන යාමේ හැකියාවකුත් අද දිනේ දක්නට ලැබෙනවා. ඒ වගේම තමයි ප්‍රකාශ කරන්නට ඕනේ මා මේ රැඳී සිටින්නේ ඇල්පිටිය මාපලගම මාර්ගයේ. ඇල්පිටිය මාපලගම මාර්ගයේ මේ තල්ගස්සල නගරයෙන් යට වී පවතින්නේ. ඒ වගේම තමයි මේ මාර්ගය තවත් ස්ථාන කිහිපයකින්ම යට වී පවතින බව තමයි ජනතාව පවසන්නේ.